හැමෝටම සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. අද කතා කරන්නේ දසුන් ශානක MCL තරඟ මාලාවේ දැක්වූ සම්පූර්ණ වාර්තා ගැන. ඔහු මෙම තරඟාවලියේදී ලකුණු 152ක් ලබා ගත්තා. ඔහු හතරේ පහර 10ක් සහ හයේ පහරවල් 13කින් ලකුණු 152ක් ලබා ගත්තා. ඉතා ඉහළ වේගයකින් ඔහු පන්දු යැවීම් අතරින්ද ඔහු කඩුළු 11ක් ලබා ගත්තා. සහ ඔහු දැකපු විශිෂ්ටම වාර්තාව වනුයේ ඩබල් හැට්‍රික් අවස්ථාව ලබා ගැනීම. එය නැත්නම් කඩුළු 4ක් එක පිට දවා ගැනීම. එම කඩුළු 4 එක පිට දවා ගැනීම ඔහුගේ කණ්ඩායම ජයග්‍රහණය කරා රැගෙන ගියා. එය ඔහු ලබාගත් තවත් වාර්තාවක් වනවා. ඔහු මෙම තරඟාවලියේ දැක්වූ තවත් වාර්තාවක් වනුයේ ඔහු මුළු ලෝකෙම පෙන්වුවා ඔහු හොඳම ඕල් රවුන්ඩර් කෙනෙක් කියලා. පන්දුවෙන් පිත්තෙන් පන්දු රැකීමෙන්ද ඉතා අති දක්ෂ ක්‍රීඩකයෙක් බව ඔහු මුළු ලෝකෙම අද එදා පෙන්නුවා. ඉතින් මේ වන විට දසුන් ශානක ලෝකේ ප්‍රබල ක්‍රිකට් ක්‍රීඩකයෙක් බව ඔහු මෙම තරඟාවලියේ මුළු ලෝකෙම විදහා දැක්වුවා. ඔහු හොඳ ලකුණු ලබා ගැනීමේ පරතරයක ඇති බව ඔහු තවත් දැක්වූ වාර්තාවක් වනවා. ඉතින් අදට වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔහුගේ සම්පූර්ණ වාර්තාව එකතුව සමගින්. ඉතින් ඔයගොල්ලෝ අපේ චැනල් එකට අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලෝ නොටිෆිකේෂන් එකක් විදිහටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අදට සමුගන්නවා. නැවතත් හමු වෙමු.